මේක මට අද එයි කියලා මම බලාපොරොත්තු වෙච්ච චිට් එකක්. අමිල පන්ති කතාවක් කියලා ඒක දැන් අල්ලගෙන කට්ටිය දඟලනවා නේද? කාරණා දෙකක් කියන්න ඕන. මගේ පන්තිය ගාවින් ළමයි කෑ ගහගෙන යනවා නම් මේ මොකද්ද වෙන්නේ? මම ඒකට කැමතිත් නෑ. මාත් බයිනවා. ඔය මේ නීතියේ තියෙන ජාති කීපයක් මේ එකක් තමයි ක්ෂණික කෝපය කියලා එකක් තියෙනවා. මිනිස්සුන්ට ටක් ගාලා මල පැනලා ඉවරලා එහා පැත්තේ එකාට පිහියෙන් අයින්නවා අපි හිතමු. එතකොට ඒක ක්ෂණික කෝපය කියන කාරණේ යටතේ පොඩ්ඩක් දඬුවම ලිහිල් කරගන්න පුළුවන්. හිතලා කරපු වැඩ නෙමෙයි ටක් ගාලා තරහ ගියා. අරු කරපු වැඩේ හින්දා මට තරහ ගියා. ඒ හින්දා එහෙම වුණේ. හරිද? ඒවා එකක් තමයි මං දකින දේ හරිද? ළමයි කියන්නේ තමන්ගේ පන්තියේ කර කර ඉද්දි එහා පැත්තෙන් වෙන උන් දොරවල් වලට ගහ ගහ කෑ ගහ ගහ හූ කිය කිය යනවා නම් ඒක මට වුණත් මල පනිනවා මාත් ඕන තරම් බැනලා දෙනවා මේ පන්තිවල ළමයින්ට. අරුන්ගේ පන්තියේ නම් මොකද මං දැන් ඉන්නේ කියලා කියලා තියෙනවා. හරිද? ඒක මේ හෙනට නිකන් මේ හරිද විවේචනය කළ යුතු සාධකයක් සේ මං දකින්නේ යාළුවා හින්දා නෙමෙයි මේ කියන්නේ මේ කියන කරුණු තර්කානුකූලව තේරුම් ගන්න. හරිද? දෙවෙනි එක තමයි කවුරු හරි ගුරුවරයාට ඇත්තටම අමිලට මේ එහෙම කරන්න එපා මල්ලි කියලා කියලා පෞද්ගලිකව ඕන නම් කියන්න තිබ්බ Facebook එකට දාන්න නැතුව. එතකොට ඒක Facebook එකට දාලා නිකන් කට්ටිය වට කරගෙන තමන් නිකන් දායක සභාවක් ගෙන්න ගන්න දන්නේ තමන්ට එක තමයි කොන්දපණ නැති හින්දා. හරිද? අනිත් එක තමයි නිකන් අර නිකන් කවුරු හරි හිතන්න සමාජයේ පොරක් ඉන්නකොට පොරකට බැනලා පොර වෙන්න පුළුවන් නේ. අන්න එහෙම කාරණයක් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. ඒක දෙවෙනි එක. හරිද? තුන්වෙනි කාරණා තමයි ඇත්තම කතාව. සමහර පන්ති ළමයින්ගේ හැසිරීම හොඳ නෑ. හරිද? ඒක කොච්චර ඔයාලා කොහොම කිව්වත් හරිද එහෙම ඒක පිළිගන්න ඕන පිළිගත යුතුයි. හරි. අවසාන වශයෙන් මේ අන්තිම කාරණේ ඔය අමිලගේ පිටින් යන්නේ සමහර වෙලාවට අර අපේ පන්ති මගේ පන්තිය ලොකු වෙලා තමන්ගේ IT ගුරුවරයාට කෙලවෙලා හින්දා ඉතින් ඒ අදාළ අනිත් සබ්ජෙක්ට්ස් කරන ගුරුවරුන්ගේ හිතේ දුක තමයි අමිලගේ පිටින් යන්නේ. අමිල මගේ යාළුවා හින්දා. හරිද? මං ඒ අමිලට කතා කරලා කිව්වා අඩෝ සෝරි බං මේ ඔය මගේ ඇරියස් තමයි උඹේ පිටින් යන්නේ කියලා. හරිද? ඔන්න ඔය ටික තමයි මම කියන්න හිටියේ. හරි. අර කතාවට මගේ විරුද්ධත්වයක් නෑ අමිලගේ හරිද? ස්ට්‍රීම් එකක් ගත්තාම සමහර ස්ට්‍රීම් මෙහෙම ඕනම ස්ට්‍රීම් එකක මෙලෝ රහක් නැති උන් ඉන්නවා. සමහර ස්ට්‍රීම් වල වැඩිපුර ඉන්නවා. ඒක මට වුණත් දැනෙනවා. කියන්නේ දැන් ඒක කියන්නේ අපි සමාජයේ ඉස්සර කතා කරන්න ගියොත් අපි නිකන් නරක මිනිස්සු වෙන එක වෙන්නේ. හරිද? හැබැයි පෞද්ගලිකව මං වුණත් ඒක අත්දකිනවා. ඉතින් මගේ පන්තියේ හැම ස්ට්‍රීම් එකේම ළමයි ඉන්නවනේ. හරිද? ඒක තරහ වෙන්න එපා ඉතින්. තමන් හොඳ මිනිස්සෙක් වෙන්නයි තමන්ට පුළුවන් උපරිමයෙන්. තමන්ගේ ස්ට්‍රීම් එක කරන ඔක්කොම උන් හොඳ උන් කරන්න බෑනේ තමන්. දැන් හිතන්නකෝ මම හිතනවා මං හරිම හොඳ ටියුෂන් ගුරුවරයෙක්. හරිද? ඒක නිසා අනිත් ටියුෂන් ගුරුවරු ඔක්කොම හොඳ ඇති කියලා. එහෙම කියන්න පුළුවන්. එහෙම කියන්න බෑ. සමහර ටියුෂන් ගුරුවරු පේනවනේ කරන වැඩ. හරිද? විල්ලැජ්ජයි. හරිද? එහෙම කියන්න බෑ. මං නිකමට හිතනවා මේ ඒ නිකන් අනවශ්‍ය ප්‍රශ්නයක් ඇදලා ගත්ත කට්ටියට මොන හරි ආපහු රිටර්න් එකකුත් හම්බෙයි කියලා මං නිකමට හිතෙනවා.